මෙට්‍රෝ කාඩ් එක ස්කෑන් කරලා තමයි අපට යන්න එන්න පුළුවන්. දැන් මම මේ මෙට්‍රෝ එකට යන්න යන ගමන් මේ වගේ කට්ටිය ගොඩක් යනවා. මේ බලන්නකෝ මෙට්‍රෝ එකේ පිරිසිදුකම. ලංකාවේ මෙට්‍රෝ නම් මේ වගේ තියෙවිද? මේ තියෙන්නේ මේ මැෂින් එකට ස්කෑන් කරලා තමයි යන්න ඕනේ. මේ මැෂින් එකට ස්කෑන් කරාම යන්න පුළුවන්. එක්කෙනෙක් ගිහිල්ලා ඒ දොර වැහුණාම ආයේ අපි ස්කෑන් කරන්න ඕනේ මෙන්න මේ විදියට. ස්කෑන් කරාම එළියට හරි ඇතුළට හරි යන්න පුළුවන්. ඊට පස්සේ මේ විදියට එක එක පැති වලට බෙදෙනවා මේක. හැමතැනම ලිෆ්ට් තියෙනවා. ලිෆ්ට් ඕන නම් ලිෆ්ට් තියෙනවා මේ විදියට. අපිට ලිෆ්ට් එකෙනුත් යන්න පුළුවන්. මේ විදියට ලිෆ්ට් එකෙනුත් යන්න පුළුවන්. මේ බලන්නකෝ මෙට්‍රෝ එකේ පිරිසිදුකම විතර. මේ විදියට පිරිසිදු. Going up. දැන් තියෙන්නේ المصعد متجه لأعلى. මෙට්‍රෝ Doors එකේ ලිෆ්ට් එක. closing. جاري إغلاق الأبواب. මං ආවේ මේ පැත්තෙන්. අන්න පිට වෙනකොට අපිට මෙට්‍රෝ එකේ ලිෆ්ට් එකේදී එහා පැත්තෙන් තමයි පිට වෙන්න වෙන්නේ. දොරවල් දෙකක් තියෙනවා.